ආයුබෝවන් මෙහුම් පියසට බාදරෙන් පිළිගන්නවා. ඉතින් මගෙන් බොහෝ දෙනෙක් ඉල්ලීම් කරලා තිබුණා ටී-ෂර්ට් එකක් කරන විදිය කරන්න කියලා. ඒත් එක මම හිතුවා මේක ඔයාලට ස්වයං රැකියාවක් විදියට ආරම්භ කරන්නත් පුළුවන්. සයිස් එක ටික ඔක්කොම මම දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ හදාගන්නයි. මම මීඩියම් සයිස් එකේ තමයි ටී-ෂර්ට් එක අද කරන්නේ. ඒත් එක ඔයාලට ඕන ප්‍රමාණයකින් හදාගන්න පුළුවන්. අනිත් එක කොලර් එක සහිත ටී-ෂර්ට් එකක්. අපි තවත් දවසකට බලන්න පුළුවන් කොලර් රහිත ටී-ෂර්ට් එකක් කරගන්න විදිහට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී. ඉතින් බලමු අපි මේ ටී-ෂර්ට් එක කොහොමද ටී-ෂර්ට් එකට බ්ලොක් එක හදාගන්නේ කොහොමද කියලා මුල සිටම. බලන්න මේ ටී-ෂර්ට් එක අද මහගන්න මැටීරියල් එක තමයි මේ ටී-ෂර්ට් මැටීරියල් එක ඔයාලට ළඟට කරලා බලන්න. ඒත් එක මේකට කොලර් එක තියෙනවා මේවත් ගන්න පුළුවන්. කොලර් එක ගන්න පුළුවන්. ඊට පස්සේ කෆ් ඒ කියන්නේ අත් දෙකට අලන කෆ් එක මේ එක පටියකට තියෙන්නේ මේකත් ගන්න පුළුවන්. ඉතින් මම මේ රෙදි මේකෙන් අරන් තියෙන්නේ මේවා සාමාන්‍යයෙන් කියලා දෙන්නේ මම මේකේ ග්‍රෑම් 500ක් තමයි අරන් තියෙන්නේ. සාමාන්‍යයෙන් මේකෙන් මීඩියම් ටී-ෂර්ට් එකකටයි ස්මෝල් ටී-ෂර්ට් එකකටයි ගන්න පුළුවන් ටී-ෂර්ට් දෙකක් මහ ගන්න පුළුවන් විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේ මැටීරියල් එක බලන්න මේ විදිහට තමයි තියෙන මැටීරියල් එක ගත්තොත් ඔයාලට පේනවා මේක මේ ටියුබ් එකක් විදිහට තමයි තියෙන්නේ. බලන්න මේ විදිහට දෙපැත්තෙම මේකේ නැම්ම වල තියෙන්නේ ටියුබ් එකක් විදිහට තමයි තියෙන්නේ. තව අපිට මේකට බටන් ගන්න මේකට මේ පාටින් මැච් වෙන විදිහට ගන්නත් පුළුවන්. මම සාමාන්‍යයෙන් මට මේ තියෙන මගේ ළඟ තිබුණ එකක් තමයි ඔයාලට පෙන්වන්න කියලා ගත්තේ. ඒත් එක වෙනදා වගේම පේපර් ස්ටික් කෑල්ලක් ඕන වෙනවා. අපි බලමු මේකේ බ්ලොක් එක හදාගන්නේ කොහොමද කියලා. බලන්න මේකේ මේ මම අරන් තියෙන්නේ මීඩියම් සයිස් එකට යන මිමි ටික තමයි. ඉතින් මම මිමි chart එක දාන්නම්. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය සයිස් එකට මේ විදිහටම බ්ලොක් එක හදාගන්න පුළුවන්. මම මේකට ඩිමයි කොලයක් පාවිච්චි කරන්නේ. මේ ඩිමයි කොලේ දෙකට නවලා තියෙන්නේ. අපි මේ පැත්තේ තියෙන්නේ බලන්න මේ පැත්තේ තියෙන්නේ නැම්ම ඩිමයි කොලේ දෙකට නවලා තියෙන්නේ. ඊට පස්සේ මම මේකේ නැම්මේ ඉඳන් දකුණු පැත්තට හරස් රේඛාවක් අඳිනවා. මේ හරස් රේඛාවේ ලකුණු කරනවා අපි උරමින්ම දෙකට බෙදලා එන උත්තරේ. මෙතන නම් පහලට ලකුණු කරනවා මම මගේ ටී-ෂර්ට් එකේ උස ලකුණු කරනවා අඟල් 24ක් ලකුණු කරලා හරස් රේඛාවක් අඳිනවා. දැන් මේ නම් දකුණු පැත්තට හරස් රේඛාව ඇඳ ගන්න. නැමෙන් නම් පහලට මේ පළවෙනි හරස් රේඛාවෙන් නම් පහලට ලකුණු කරනවා. උරමින්ම දෙකට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ ලකුණු කරනවා. ඊට පස්සේ නැවත අපි දකුණු පැත්තට නැමෙන් නම් දකුණු පැත්තට හරස් රේඛාවක් අඳිනවා. මේ හරස් රේඛාවේ ලකුණු කරනවා අපි පපුවට 4ට බෙදලා එන උත්තරේ ලකුණු කර ගන්නවා. මගේ උත්තරේ එන්නේ 9යි. ඊට පස්සේ මෙතන මේ පළවෙනි හරස් රේඛාවේ ඉඳන් පහළට අඟල් 1මාරක් ලකුණු කරනවා. කෙලින් අඟල් 1මාරක් ලකුණු කරන්න. ලකුණු කරනවා. ඊට පස්සේ මෙතන ඉඳන් මේ පැත්තට ලකුණු කරන්න මගේ මෙන්න මේකේ කරපළල කියන එක 3යි කාලක්. 3යි කාලක් මේ පැත්තට ලකුණු කරනවා. ලකුණු කරලා මේක අපි මෙන්න මේ ලක්ෂ දෙක
යා කර ගන්නවා. ඊට පස්සේ මෙතන පහළටත් ලකුණු කරන්නේ අපි 3යි කාලයි. ඊට පස්සේ අපි මේක අපේ ඉදිරිපස කරහැඩය ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ දෙවෙනියට ගහපු හරස් රේඛාවේ අපි ලකුණු කරනවා උරමින්ම දෙකට බෙදලා එන උත්තරේ තමයි ඒත් ලකුණු කරන්නේ. ලකුණු කරලා මම මෙන්න මේ ලක්ෂ දෙක යා කරනවා. ලක්ෂ දෙක යා කරන්න කිහිලිකට ඇඳ ගන්නවා මේ යන්නේ. ඊට පස්සේ මෙන්න මේ දුරේ අපි මැද ලකුණු කරන්න. මැද ලකුණු කරලා ඇතුළට අඟල් කාලක් ලකුණු කරගන්න. මෙතන ඉඳන් මේ පැත්තට කාලක් ලකුණු කරන්න. කාලක් ලකුණු කරලා අපි මෙන්න මෙහෙම මෙතන ඉඳන් මේ ලක්ෂ අඟල් කාලය ඇතුල් කරපු තැන ස්පර්ශ වෙලා යන්න එන රේඛාවක් ඇඳ ගන්නවා. රේඛාවක් ඇඳලා අපි මේකේ කිහිලි කට අඳින හැටි බලමු. ඊට පස්සේ අපි මේක මේ විදිහට කිහිලි කට ඇඳ ගන්න. ඊට පස්සේ මෙන්න මේ දෙවෙනි හරස් රේඛාවේ ඉඳන් පහළට ලකුණු කරනවා. නැවත උරමින්ම දෙකට බෙදලා එන උත්තරේ ලකුණු කරලා හරස් රේඛාවක් අඳිනවා දකුණු පැත්තට. මේ හරස් රේඛාවේ ලකුණු කරනවා ඉන වටමින්ම හතරට බෙදලා එන උත්තරේ මගේ උත්තරේ එන්නේ 8මාරක්. මම 8මාරක් ලකුණු කරා. ඊට පස්සේ කිහිලි කට ළඟ ඉඳන් ලක්ෂ දෙක යා කරා. ඊට පස්සේ මේ අන්තිමට ගාපු උස ලකුණු කරලා ඇඳපු හරස් රේඛාවේ ලකුණු කරනවා අපි පපුව වටමින්ම හතරට බෙදලා අඟල් භාගයක් එන උත්තරේ ලකුණු කරලා අපි මෙහෙම ඊළඟ ඉඳන් අපි ලකුණු කරපු ලක්ෂයට ටිකක් ගන්නවා. මෙතනදිත් ඔයගොල්ලෝ මාක් කරගන්න අඟල් 2මාරක් ඉහළට දාන්න. ඉතින් මේ ඇඳලා ඉවරුනේ ඉදිරිපස පළුව. ඊට පස්සේ මේකේ පිටිපස කර හැඩය ඇඳ ගන්න හැටි බලමු. මම නිල් පාටින් කරනවා පිටිපස කර හැඩය. ලොකු දෙයක් කරන්න නැහැ. මෙතන ඉඳන් අඟල් භාගයක් පල්ලෙහාට ලකුණු කරලා අපි මේක මෙතන මේ ලක්ෂෙටම එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ මේක අපි ෆ්ලැකට් එකේ උසත් මාක් කරගමු. මේකේ ෆ්ලැකට් එකේ උස 5මාරයි. ඒකත් පොඩ්ඩක් මාක් කරලා තියාගන්න. එතකොට මේක අරට මහානකොට ලේසි. ෆ්ලැකට් එකේ උස අපි ලකුණු කරන්නේ මෙන්න මේ කර ළඟ ඉඳන් තමයි මම 5මාර ලකුණු කරන්නේ මෙන්න මෙතනට. ඊට පස්සේ අපි මේකේ මහුම් වාසි තියා ගන්නකොට අපි මෙතනට යටට අඟලක් තියන්න. අඟලක මහුම් වාසි ඉතුරු හැම තැනටම අඟල් භාගයක මහුම් වාසි තියලා තමයි කපා ගන්න ඕනේ. බලන්න මම මේකේ මහුම් වාසි තියලා තියෙන්නේ මේ විදිහට. ඊට පස්සේ මම මේක මේ විදිහට ලොකේ කපා ගන්නවා. තමයි අපේ පිටිපස ඉතින් ඔයාලට පුළුවන් දැන් මේක රෙද්දෙම අඳිනවා මේ විදිහට ඇඳ ගන්නත් පුළුවන් රෙද්ද හතරට නමලා නැත්නම් මේ විදිහට බ්ලොක් එක ඉදිරිපසයි පිටිපසයි දෙකම වෙන් කරලා ඇඳ ගන්නත් පුළුවන්.
මේ විදිහට තියෙන. ඊට පස්සේ අපිට මැදින් මේක මෙහෙට වෙන් කරගන්න පුළුවන්. බලන්න දැන් මගේ මේක මේ පැත්ත මම ගන්නෙ පිටිපස්ස පළුව. මේක ඉදිරිපස. ඊපස්සේ අපිට පුළුවන් මේක ඉදිරිපසේ කර අහුමාසෙ තියලා මේ විදිහට කපා ගන්න. ඊට පස්සේ බලමු මේකේ අත සකසා ගන්න කොහොමද කියලා. බලන්න මම මේක මේ කොලේ දෙකට නවලා තියෙන්නේ. මම මේකේ අතේ උස ලකුණු කරනවා. ඉස්සෙල්ලාම මම මගේ අතේ උස තියෙනවා මෙතන 5 අතේ උස 5මාරක්. මෙතන ඉඳන් නැම්මේ ඉඳන් පහළට අපි ලකුණු කරනවා අතේ උස 5මාරක්. ඊට පස්සේ නැම්මේ ඉඳන් දකුණු පැත්තට හරස් රේඛාවක් අඳින්න. මේකේ ලකුණු කරනවා අපි අත්කට වටමින්ම දෙකට බෙදලා එන උත්තරේ. මගේ මීඩියම් සයිස් එකට අත්කට 12මාරයි. එක දෙකට බෙදපුවාම 6යි කාලක් තමයි එන්නේ. ඊට පස්සේ අපි මෙතන උස ගත්ත තැන මුදුනේ ඉඳන් අපි ලකුණු කරනවා උරමින්ම 4ට බෙදලා එන උත්තරේ. එතකොට මගේ උරමින්ම 4ට බෙදපුවාම 3යි 3 කාලයි ආවේ. නැවත අපි දකුණු පැත්තට හරස් රේඛාවක් අඳිනවා. ඒ හරස් රේඛාවේ ලකුණු කරනවා අපි උරමින්ම දෙකට බෙදලා එන උත්තරේ 7මාරක් ලකුණු කරනවා. ඊට පස්සේ මේ ලක්ෂ දෙක මෙහෙම යා කරනවා. මේ විදිහට යා කර ගන්නවා. සාමාන්‍ය වෙන්ද අපි අත හදන විදිහටම තමයි මේකත් හදන්නේ. ඊට පස්සේ මේ රේඛාව සමාන කොටස් 4කට අපි ලකුණු කර ගන්නවා. ඊට පස්සේ මෙතනින් අපි අඟල් කාලක් ඉහළට ලකුණු කර ගන්නවා. අඟල් කාලක් ඉහළට මෙතනින් අඟල් කාලක් පහළට ලකුණු කරලා අපිට මේක මෙන්න මේ විදිහට අඳ ගන්න පුළුවන්. කර්ව් රූල තියෙනවා නම් මේ ලක්ෂ වලට තියලා මේ විදිහට අඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මේකෙත් අපි මහුම් වාසි මෙහෙට අඟල් භාගයයි මෙතනටත් භාගයයි යටටත් භාගයක් තියලා තමයි කපා ගන්න ඕනේ. බලන්න මේ ඔයාලා මේක මෙතන මේ මම අඳගත්ත කිහිලිකට හැඩය දිගේ මගේ කිහිලිකට 17යි. එතකොට මේකේ අපි හදා ගන්න ඕනේ 8මාරකට මෙහෙම තියලා ටේප් එක හිටවලා තමයි අපි සාමාන්‍ය වක්‍රම අනින්නේ. මෙහෙම තියලා 8මාරක් බලන්න. එතකොට මෙන්න මෙතනට තියෙනවා හරියටම 8මාරක් මෙතනට තියෙනවා. ඊට පස්සේ තමයි අපි මේකට මහුම් වාසි තියලා හරි ගස්ස ගන්න ඕනේ. මේ අපේ අතේ බ්ලොක් එක මේ වගේ කොටස් දෙකක් ඕන වෙනවා ප්ලැකට් එකට. එතකොට මෙතන මේකේ පොඩි එකේ පළල අඟල් දෙකක් වෙනවා. උස අඟල් 7කට තමයි මම කපලා තියෙන්නේ. මේ ලොකු එකේ පළල අඟල් 3යි උස කොහොමත් 7යි. ඊට පස්සේ මේ කොටස් ටික රෙද්දට තියලා කපන හැටි බලමු.